entrepreneur කෙනෙක් හැටියට work life balance එක තියාගන්නේ කොහොමද? මෙන්න මේක ගැන තමයි අද අපි Unicorn Factory ඔස්සේ කතා කරන්නේ. ඔයගොල්ලෝ අහලා තියෙනව නේද කතාවක්? ඔයගොල්ලෝ ජීවත් කරන්නේ වැඩ කරන්නද නැත්නම් වැඩ කරන්නේ ජීවත් වෙන්නද කියලා. ගොඩක් කට්ටිය කියන්නේ අපි වැඩ කරන්නේ ජීවත් වෙන්න කියලා. වැඩ කරලා සල්ලි හම්බ කරලා ඒකෙන් අපි ජීවත් වෙනවා. හැබැයි ව්‍යවසායකයෙක් ගත්තොත් මේක චුට්ටක් වෙනස්. අපි ව්‍යවසායකයෙක් හැටියට අපේ ජීවිතේ අපේ වැඩයි බැලන්ස් කරන්නේ කොහොමද? දැන් ඉස්සෙල්ලාම මම පොඩ්ඩක් පොඩි කතාවක් කියන්නම් මගේ කලීග් කෙනෙක් කියපු එකක් මේ work life balance ගැන. මම ඇහුවා මට වඩා ගොඩක් සීනියර් කෙනෙක් මම ඇහුවා කොහොමද අයියේ මේ work life balance එක තියාගන්න කියලා. ඒකට මෙයා කිව්වේ මම ගෙදර ඉද්දී ගෙදරට තියෙන හැම attention එකම දෙනවා. ඒතර ගෙදර කට්ටිය අහනවා ඔයාට වැඩ නැද්ද කියලා. එතකොට මම ඔෆිස් එකට ගියාම මම ඔෆිස් එකට full attention එක දෙනවා. මගේ වැඩ ටික හොඳටම කරනවා. ඒතර ඔෆිස් එකේ කට්ටිය අහනවා ඔයාට ගෙදරක් නැද්ද කියලා. දැන් මේකම නෙමෙයි මේ work life balance කියන්නේ. හැබැයි මෙතනින් එන හොඳ පාඩම තමයි ඔයගොල්ලෝ මේ දෙපැත්තම හොඳට බැලන්ස් කරන්න ඕන කියන එක. ඔයගොල්ලෝ සතුටින් ඉන්න පුළුවන් නම් වැඩ කළා හම්බ කරන සල්ලි වලින් ඔයගොල්ලෝ සතුටින් ජීවිතේ ගත කරන්න පුළුවන් නම් මේකට තමයි work life balance කියලා කියන්නේ. හැබැයි ව්‍යවසායකයෙක් ගත්තොත් මේක පොඩ්ඩක් වෙනස්. මොකද ව්‍යවසායකෙක්ට starting time එකක් ending time එකක් නැහැ. employee කෙනෙක් වගේ එයා clock in වෙන්නේ නැහැ clock out වෙන්නේ නැහැ. දැන් ඔයා සේවකයෙක් නම් employee කෙනෙක් නම් ඔයාට ඒ දවසට assign වෙච්ච වැඩ ටික කරලා දවස අවසානයේදී ඉවර කරන්න පුළුවන්. සමහරවිට extra time වැඩ ගන්න ඕන වෙයි. ඒ වුණාට ඔයාට ඒ ටික ඉවර කරලා දාන්න පුළුවන්. හැබැයි ව්‍යවසායකයෙක් හැටියට ඒක කරන්න අමාරුයි. මොකද ඕගොල්ලෝ ව්‍යාපාරයක් ගොඩනගා ගන්නවා නම් ඕගොල්ලන්ට දවසකට කරන්න තියෙන දේවල් ඉන්ෆිනිට්. ඒ කියන්නේ ඕගොල්ලෝගේ ව්‍යාපාරයේ සාර්ථකත්වයට දක්වා ගෙනියන ගමනේදී ඕගොල්ලන්ට වැඩ තියෙන ඇති වෙන්න කරන්න. මේ අවස්ථාවේදී වෙන ප්‍රශ්නයක් තමයි බොහෝ දුරට ඕගොල්ලන්ට අර ෆීලින් එකක් එනවා අන්අකොම්ප්ලිෂ්ඩ් ෆීලින් එකක්. ඒ කියන්නේ අද දවසට මම වැඩ කරා ඇද්ද? රයිට් මට මගේ ඩ්‍රීම් එකට යන්න මම දාපු එෆර්ට් එක මදිද? රයිට් කියලා ඕගොල්ලෝ ඒ තෘප්තිමත් වෙන්නේ නැහැ. ඒගොල්ලෝ හැපි වෙන්නේ නැහැ. ඒ නිසා ඕගොල්ලෝ ස්ට්‍රෙස්ඩ් වෙනවා. ඒ නිසා ඕගොල්ලෝ අන්හැපි වෙනවා. ගොඩක් වෙලාවට entrepreneursට තියෙන දෙයක් තමයි work guilt කියන එක. ඒ කියන්නේ නිකන් ඉන්න හිතෙන්නේ නැහැ. ඒගොල්ලෝ වැඩ කරන්නම හිතෙන්නේ. රෙස්ට් එකක් ගන්න, පොඩක් නිදා ගන්න, ෆිල්ම් එකක් බලන්න, වැකේෂන් එකක් යන්න ඒගොල්ලෝ හිතන්නේ guilty feeling එකක් තියෙනවා. ඇයි? Saturday, Sunday, morning, evening අදාළ නැහැ. මොකද ඒගොල්ලෝගේ dream එකට යන. ඒගොල්ලොන්ට කියන්නේ මම ඇත්තටම අපේ මේ channel එක අහන් ඉන්නේ ව්‍යවසායකයෝ. ඕගොල්ලෝ යන ඒ ඩ්‍රීම් එකට ඔයගොල්ලන්ට වැඩ තියෙනවා ඇති වෙන්න කරන්න. දැන් මේ වගේ අවස්ථාවකදී ඔයගොල්ලෝ කොහොමද මේ work life එක balance කරගන්නේ? මම දෙන්නම් මම පොඩ්ඩක් use කරන දෙයක්. මේ අවස්ථාවේදී මම ව්‍යාපාර දෙක තුනක් අලුතෙන් ආරම්භ කරන්න ideas තියෙනවා. ඒව ගැන පොඩ මම වැඩ කරගෙන යනවා. දැන් මෙහෙම කරද්දී අර ප්‍රශ්නේ මටත් තියෙනවා. දැන් මම වැඩ කරගෙන යද්දී මට දැන් මේ ව්‍යාපාර දෙක තුනක් කියන්නේ ගොඩක් වැඩ තියෙනවා. මේවා වැලිඩේට් කරන්න තියෙනවා, බිස්නස් එකේ ප්‍රොඩක්ට් එක ඩෙවලොප් කරන්න තියෙනවා, වෙබ්සයිට්ස් ඩෙවලොප් කරන්න තියෙනවා, ගොඩක් වැඩ තියෙනවා. දැන් කොහොමද මම දවස අන්තිමටම සතුටු වෙන්නේ? හරි මම අද දවසේ කරා ඇති. දැන් මම ගිහිල්ලා මම ෆිල්ම් එකක් බලනවා නැත්නම් මම පොඩි රෙස්ට් එකක් ගන්නවා කියලා මේකට එන්නේ. මම මොකද්ද කරන්නේ? හැමදාම අද දවසේදී මම අචීව් කරන්නේ මොකද්ද කියලා මම ප්ලෑන් කරගන්නවා. මෙන්න මේ බිස්නස් එකේ නම් මම කරන්නේ අද දවසේදී මේකේ ලෝගෝ එක මම ඩිසයින් කරනවා. නැත්නම් මේකේ බ්‍රෑන්ඩින් ස්ට්‍රැටජි එක හදනවා. නැත්නම් මේකේ වෙබ්සයිට් එකේ කන්ටෙන්ට් එක මම ලියනවා. ඒතර අනිත් බිස්නස් නම් මම සප්ලයර් එකක් කතා කරලා කොටේෂන් එකක් ගන්නවා. ඒ කොටේෂන් එක ෆයිනෑන්ෂියලි බැලන්ස් කරලා බලන ප්‍රොඩක්ට් එකට හරියනවා. දැන් ඔයගේ මම ඒ දවසේ අචීව් කරන්න ඕන ගෝල්ස් ටිකක් මම සෙට් කරගන්නවා. දැන් මේ ගෝල්ස් සෙට් කරාන් පස්සේ මම දවසේදී කරන්න ඕන දේ දන්නවා. එතකොට මට අර වර්ක් ගිල්ට් එක නිසා එන ස්ට්‍රෙස් එක නිසා මගේ අර තියෙන ප්‍රොඩක්ටිවිටි එක අඩු වෙන්නේ නැහැ. මොකද මම දන්නවා මොකද්ද කරන්න ඕනේ කියලා. ඉතින් එතකොට දවස අන්තිම වෙද්දී මේ ගෝල්ස් ටික මම රීච් කරලා තියෙද්දී දේවල් දෙකක් වෙනවා. පළවෙනි දේ තමයි මගේ ස්ටාර්ට්අප් එක ඉස්සරහට යනවා. මොකද මම ටාස්ක් අචීව් කරනවා. දෙවෙනි එක තමයි මම තෘප්තිමත් වෙනවා. I become satisfied. ඒතර මම satisfy වුණාන් පස්සේ I can de-stress. ඉතින් මේ වගේම ඔයගොල්ලෝ තව දෙයක් ගන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ හිතනවා ඇති මේ ඇද්ද? right? මේ කරාම ඇද්ද? මේ daily කරන දේවල් ටික ඇද්ද? Actually that is more than enough. මොකද ගොඩක් වෙලාවට මම ව්‍යවසායකයෝ ගොඩ දෙනෙක්ට මම මෙන්ටර් කරලා තියෙනවා. ප්‍රශ්න තියෙන්නේ අයිඩියා එක ඔළුවේ තියාගෙන මුකුත් නොකර ඉන්න ව්‍යවසායකයෝ ගොඩාක් ඉන්නවා. පොඩි ස්ටෙප්ස් ගන්න. ඒ කමන්නේ. දවසකට අපි කියමු ඔයාගේ පිච් ඩෙක් එකේ එක ස්ලයිඩ් එකක් හදනවා. ඒත් කමක් නැහැ. නැත්නම් ඔයගොල්ලෝ හිතන් ඉන්නවනම් හරි මම next week එකේ පිච් ඩෙක් එක හදන්න කියලා දවස් 7ක් ඉඳලා එදා උදේට පටන් ගන්න ඉවර කරන්නෙත් නැහැ. ඒක සාමාන්‍ය වෙන දෙයක්. ඒක human nature එකක්.
දවසින් දවස පොඩි goals set කරලා ඒවා reach කරන්න. එතකොට ඔයගොල්ලන්ට you'll also be happy because you are achieving something. දෙවෙනි එක තමයි long term goals හදාගන්න. ඒක හරි වැදගත්. මොකද නැත්නම් ඔයගොල්ලෝ හැමදාම මේ පොඩි දේවල් කර ඉඳී. long term goal එකක් හදාගන්න. මාස 3කින් මම product එක launch කරනවා. මාස 3කින් website එකේ පළවෙනි version එක මම එළියට දානවා. මාස 3කින් මම investor ගාවට යනවා. මාස 3කින් මගේ packaging design ඉවර කරනවා. අන්න ඒ වගේ long term goals උත් අනිවාර්යෙන් ඔයගොල්ලන් හදාගන්න ඕන. නැත්නම් අර පොඩි වැඩ කරද්දී ඔයගොල්ලන්ගේ startup එකේ long term growth එකට effect වෙනවා. ඉතින් මෙන්න මේ දෙක කරොත් ඔයගොල්ලන්ට satisfaction එකක් ගන්න පුළුවන් ඔයගොල්ලන් කරන වැඩවලින්. satisfaction එකක් ගත්තන් පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ stress levels අඩු කරගෙන relax කරන්න time එකක් ඔයගොල්ලන්ට ලබා ගන්න. මොකද ගොඩක් වෙලාවට work life balance එක අපි employees ලකින් කතා කරන්නේ මොකද ඒක කතා කරන්නේ company perspective එකකින්. මොකද employee කෙනෙක් ගත්තාම ඔයාට අවුරුද්දට තියෙන leaves ප්‍රමාණයක් තියෙනවා. ඒ leaves ප්‍රමාණය ඇතුළත තමයි ඔයාට කරන්න පුළුවන් දේවල්. හැබැයි entrepreneur කෙනෙක් වුණාම ඔයගොල්ලන්ට leave ගන්න කියලා දෙයක් නැහැ නේ. ඕන වෙලාවක ඔයගොල්ලන්ට vacation එකක් ගන්න පුළුවන්. right leave apply කරන්න කවුරුත් නෑ. ඔයයි boss. ඒ නිසා ඒක ඇත්තටම ගොඩක් වෙලාවට හොඳ දෙයක් නෙමෙයි. මොකද හොඳ entrepreneur කෙනෙක්ට ඒක හොඳ දෙයක් නෙමෙයි. මොකද හොඳ entrepreneur කියන්නේ ඒ තියෙන freedom එක misuse කරන්නේ නැති එක්කෙනෙක්. හරි ඔයාට ඕන වෙලාවක vacation එකක් ගන්න පුළුවන්. හැබැයි ඔයා ඇත්තටම කරන්නේ හැම වෙලාවෙම වැඩ කරන එක. ඔයා වැඩ කරොත් තමයි ඔයාගේ අනාගතේ ඔයාගේ අනාගතේ ඔයාගේ අතේ තියෙන්නේ. ඔයාට ඉස්සරහට යන්න පුළුවන් ඔයා වහන්සේලා වැඩ කරොත්. අපි කියමු discipline එක නැති entrepreneur එක්ට ඒක ෂොක් දැන් මොකද එයාට ඕන වෙලාවක වැඩ ගන්න පුළුවන් ඕන වෙලාවක නිදා ගන්න පුළුවන් නැගිටින්න පුළුවන්. හැබැයි මම මෙයාට හොඳ නැති entrepreneur කෙනෙක් කියලා කියන්නේ මොකද එයා ඇති වෙන්න effort එකක් දාන්නේ නැහැ. එයාගේ business එක build කරන්න. මම දැකලා තියෙනවා මේ වගේ කුඩා entrepreneurs ලව. ඒ නිසා මේ කියපු දේවල් පොඩ්ඩක් consider කරලා බලන්න. daily goal set up කරලා දවසේ අන්තිමට තෘප්තිමත් වෙන්න. කළා rest එකක් ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද අර ඉස්සල්ලා කියපු කතාව ඇත්තටම තාම ඒක බලපානවා. මොකද අන්තිමටම right අපි කොච්චර සල්ලි තිබ්බත් වැඩක් නැහැ. right අපිට ජීවිතේ සතුට නැත්තම්. ඒ නිසා මතක තියාගන්න අපි ජීවත් වෙන්නේ වැඩ කරන්නේ ජීවත් වෙන්නද කියලා. එන්නේ ඒක මතක තියාගන්න. ඒකත් එක්ක මේ work life balance කියන එක seriously ගන්න. ව්‍යවසායකින්ට කරන්න එක ටිකක් අමාරුයි employee කෙනෙක්ට වඩා. හැබැයි ඒකට effort එකක් දාන්න අනිවාර්යෙන් ඒකෙන් ඕගොල්ලෝගේ mental health එක develop වෙනවා. mental health එක develop වෙනවා කියන්නේ ඕගොල්ලෝගේ productivity වැඩි වෙනවා. productivity වැඩි වෙනවා කියන්නේ ඔයගේ startup එක තව හොඳට grow වෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න නැති ඔයගොල්ලෝ දිගටම Unicorn Fact YouTube channel එකට එකතු වෙලා හිටියොත් මේ වගේ අලුත් topics අරගෙන අපි හැමදාම එනවා. ඉතින් අපේ ප්‍රේක්ෂකයන්ට අපේ ස්තුතිය පුද කරනවා. අපි දිගටම මේ program එක කරන්න අපිට encourage කරනවට අපිට අපේ videos like කරන්න, ඒවා share කරන්න, ඒ වගේම ඔයගොල්ලෝගේ ideas දෙන්න අපිට ඉස්සරහ videos වලට. ඒ වගේම මේ අවස්ථාවේ මම ස්තුතිවන්ත වෙනවා American Center එකටත්, US Embassy එකටත් අපිට දිගටම මේ program එක කරන්න අපිට සහාය දෙනවට. එහෙනම් තව වීඩියෝ එකකින් අපි ඉක්මනින් හම්බ වෙමු.